සුබ දවසක් ඔයාලට. ඉතින් වෙනදා වගේම තවත් අලුත් මලුත් වීඩියෝ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වෙනදා වගේම අද මේ වීඩියෝ එක කතා කරන්නේ 02 කියන WhatsApp bot deploy කරගන්න විදිය. ඉතින් මාත් එක්ක කලින් ඉඳන්ම හිටපයි දන්නේ නැති මම කලින් දැම්ම වීඩියෝ එක Prabath MD bot deploy කරගන්න විදිය. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන විදියට වඩා පොඩ්ඩක් වෙනස් වෙලා තිනවා මේ bot ගේ අප්ඩේට් එකක් ඇවිල්ලා. ඉතින් මේ වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම් මම Prabath ගේ YT link එක. ඔයාලා ඒක බලලා හරියට හදාගන්න මේ bot. දැන් අපි යමු එහෙනම් 02 bot deploy කරගන්න. හරි වීඩියෝ එක පටන් ගන්න කලින් කියන Heroku ගන්න නැත්නම් හදන් ඉන්න. මම description එකේ දාලා තියෙන git link එකෙන් ඔයා මේ තැනට එන්න. හරි දැන් මම මුලින්ම පෙන්නන්නේ QR එක ස්කෑන් කරගන්න විදිය. මේ මෙතන තියෙන get season කියන එක ටච් කරලා QR එක ස්කෑන් කරගන්න මේ විදියට. මේ background music එක ගැන හැදී හිතන්න එපා. වැටේ පිටේ සද්ද ඔක්කොම ඇහෙනවද මං හිතන්නේ. ඒක ඕනේ නැහැ අපිට. හරි දැන් මම WhatsApp එකට QR එක ස්කෑන් කරගන්නවා මේ විදියට. හරි දැන් මේ විදිහට ඇක්ටිව් වුණාට පස්සේ ඔයාගේ නම්බර් එකට මැසේජ් එකක් ඇවිල්ලා ඇති. ඒ කියන්නේ මේ ID එක තමයි එන්නේ මේ විදිහට. මම පෙන්නන්න මේ තමයි ID එක. දැන් මම ආයෙමත් git එකට යනවා. හරි දැන් ඔයා දෙවෙනියට ෆෝක් කරගන්න මේක. දැන් මම උඩට ගිහලා ෆෝක් කරගන්නවා මේ විදිහට. මේ කොළ පාට බටන් එක ඔබලා ෆෝක් කරගන්න. හරි දැන් ඔයා ඊට පස්සේ මේ පල්ලින් දෙන get db url කියන තැනට යටින් තියෙන get කියන මේ තියෙන highlight වෙලා get කියලා එකක් එන්නේ ඒක ටච් කරන්න. හරි දැන් ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි. දැන් ඔයා මෙතන desktop site on කරගන්න. හරි දැන් ඔයාලට අනිවාර්යෙන් git account එකක් තියෙන හින්දා මේ GitHub කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ අපෙන්නයි. මෙතන මේ කොළ පාටින් තියෙන බටන් එක ඔබන්න යටින් තියෙන. හරි දැන් ඔයා මෙතන මේ චූටි කොටු ටික් එක දාලා complete sign up කියන බටන් එක ඔබන්න. ටික් එක වැටුන්නේ. දැන් හරි. හරි දැන් ඔයාලට මේ වගේ අපෙන්නයි. දැන් ඔයාලට Gmail app එකට ඇවිල්ලාදී mail එකක්, ඒ කියන්නේ GitHub අදපු account එකට ඇවිල්ලාදී mail එකක් මේ දෙක ගිහිල්ලා බලන්න. හරි වටත් මේ විදිහට එයි. දැන් ඒක ඇතුලේ link එකක්. හරි දැන් ඔයා මේ link එක උඩ ක්ලික් කරන්න. ඒ ASCII ගෙම්බු සින්දු කියනවා. හරි දැන් ඔයාලට මේ වගේ තැනක් එයි. මෙතන desktop site on කරගන්න. හරි දැන් මේ උඩින්ම තියෙන මේ new මේ නිල් පාටින් තියෙන new කියන බටන් එක ඔබන්න. මෙන්න මේ බටන් එක. හරි දැන් ඊට පස්සේ මෙන්න මේකට යන්න. හරි දැන් ඔයා මේ වගේ තැනකට තමයි එන්නේ. දැන් ඔයා මෙතන ඔයා උඩින්ම ඔයාගේ නම දෙන්න. හරි ඊට පස්සේ ඔයා පොඩ්ඩක් මේ විදිහට පල්ලට එන්න. මෙතන ඊට පස්සේ region කියන එකට මේ මෙතන ටච් කරලා මේ EU central කියන එක ටච් කරන්න. හරි දැන් ඔයා මෙතන පල්ලට එන්න. මේ මෙතන බලා ගන්න පුළුවන් නිල් පාටින් බටන් එකක් තියෙනවා. එන්න ඒක ටච් කරන්න.
හරි දැන් ඔයාලට මේ වගේ තැනක් එයි. මෙතන ස්ටේටස් කියන තැන available කියලා බටනවා ඉන්න. හරි දැන් මේ විදිහට වැටුණාට පස්සේ ඔයා මෙතනින් පල්ලට යන්න. හරි මේ තුන්වෙනියට තියෙන ලින්ක් එක තමයි ඔයා කොපි කරගන්න ඕනේ මෙතනින්. මේ විදිහට කොපි කරගන්න මේ ලින්ක් එක. හරි ඊට පස්සේ ඔයා ඒක කොහේ හරි සේව් කරගන්න. හරි දැන් එතනින් බෑක් කරලා Heroku login වෙන්න. මම new tab එකක් open කරලා login වෙනවා. මේ විදිහට Heroku login කියලා search කරගෙන Heroku login කියන එක ටච් කරන්න. හරි දැන් මේ new කියන එක ටච් කරලා මේ විදිහට new කියන ටච් කරලා මේ create new app කියන එක ටච් කරන්න. හරි දැන් මෙතන app name එකක් දෙන්න ඔයා. හරි ඊට පස්සේ මේ විදිහට create කරගන්න. හරි ඊට පස්සේ මේ මෙතන පල්ලින් තියෙන GitHub කියන එක ටච් කරන්න මේ විදිහට. හරි දැන් මෙතන මේ search කරගන්න තියෙන තැන ඔයා මෙතන zero කියලා search කරගන්න. ඊට පස්සේ මේක connect කරගන්න මේ විදිහට. හරි ඊට පස්සේ මේ පළලට ගිහිල්ලා මේ deploy කියන එක ටච් කරන්න. මෙන්න මේක. හරි දැන් මේ විදිහට deploy වෙනකන් ඉන්න ඔයා. හරි දැන් app එක deploy වුණාට පස්සේ මේ setting වලට යන්න. හරි දැන් මේකට ටච් කරලා key ටිකක් add කරගන්න තියෙනවා. ඒ ටික හරියට add කරගන්න. දැන් ඔයා ආපහු git එකට යන්න මේ විදිහට. මේ මෙතන highlight වෙලා තියෙන ටික තමයි එතන දාගන්න ඕනේ ඔයා. මේ season id කියන එක මේ විදිහට copy කරලා මෙන්න මේක මේක යටදී තියෙන්නේ. මෙන්න එක විදිහට copy කරලා Heroku එකට ගිහිල්ලා මෙන්න මේ key කියන තැන season id කියන එක දාගෙන මෙතෙන්ද QR එක scan කරද්දී ආපු code එක දෙන්න. මෙන්න මේ code එක මේ copy කරලා එතෙන් දෙන්න. මේ විදිහට හැම key එකක්ම add කර ගන්න ඕනේ. හරි දැන් මේකට දෙන්න ඕනේ අර අපි save කරගත්ත URL එක. මම මේකත් copy කරලා අතෙන්ට add කර ගන්නවා. මෙතෙන්ට අර save කරගත්ත එක දෙන්න. මෙන්න මේක.
හරි අනිත් ඒවාත් මේ විදිහට ඇඩ් කරගන්නවා. හරි මෙලොව රහක් නැති සින්දුවකුත් අහගෙන මේ ටික ඇඩ් කරගත්තා. මෙතන මම මේ ටික දාගත්තේ මේ බොට් ලැන්ග්වේජ් කියන එකට ඉංග්‍රීසි නම් en දාගන්න, සිංහල නම් si දාගන්න. ඊට පස්සේ මේ only group කියන එකට true දැම්මොත් එimhe බොට් group වලට විතර වැඩ කරන්නේ, inbox වැඩ නැහැ. තව එතන තිබ්බ අර logo කියලා එකක්. එන්න එක මම මෙතන දාගෙන නැහැ. එන්න එක ඔයා කැමති නම් දාගන්න. එතන දාගද්දි logo කියන එක දාගෙන ඔයා කැමති image එකේ link එක එතන දාගන්න. හරි දැන් අපි යමු ඊළඟ වැඩේට. දැන් මෙතන උඩට ගිහිල්ලා මෙන්න මේක ටච් කරන්න. මේ ටිකල් තුනක් තියෙනවා. මේ ටික එක ඕෆ් කරොත් එහෙම බොට් ඕෆ් වෙනවා. හරි ඊට පස්සේ මේ div no type එක වෙනස් කරගන්න ඔයා. මේ දෙක වෙනස් කරගන්න. මේ එක තියෙන එක දෙකට දාගන්න. හරි බොට් රීස්ටාර්ට් කරගන්න ඕන නම් මේ මොක් කියන එක ටච් කරලා මේ රීස්ටාර්ට් all div no කියන එක ටච් කරන්න. හරි දැන් මේ විදිහට බොට් රන් වෙනවා. දැන් මම WhatsApp එකට ගිහලා පෙන්නන්නම්. හරි මේ විදිහට ස්පීඩ් වැඩ කරන හොඳට බොට්. හරි නේද? අද වීඩියෝ නතර කරනවා. ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා bell icon එක all දාලා තියාගන්න. බොට් හදද්දි මොකක් හරි අවුලක් වුණොත් එහෙනම් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා අහන්න. ඒ වගේ මතක් කරන්න ඕනේ මම ආසාවට වගේ WhatsApp එකේ channel එකක් හැදුවා. ඔයාලට link එක දාලා දෙනවා description එකේ. කැමති අයට follow කරන්න පුළුවන්. හරි එහෙනම් තවත් අලුත් මලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.